දේශීය ආර්ථිකයේ නංවාලීම සඳහා පොල් වගා කිරීමේ මණ්ඩලයෙන් දැවැන්ත කාර්යභාරයක් සිද්ධ වෙනවා. ඉතින් මේ හින්දා අපි හිතුවා සෙදමක් කතාබහ තුළ අපි වෙන් කරන්න ඕනේ ඉඩහසර වුන් වෙනුවෙන් කොයි විදිහටද මේ සේවාවන් අපේ රටේ ජනතාව තුළ ව්‍යාප්ත කරන්න කටයුතු සිද්ධ වෙන්නේ කියන කාරණාව පිළිබඳව ඔබව දැනුවත් කරන්න. අපිත් එක්ක අද දවසේ කතාබහ වෙනුවෙන් එකතු වෙනවා පොල් වගා කිරීමේ මණ්ඩලයේ ව්‍යාප්ති හා සංවර්ධන සහකාර සාමාන්‍ය අධිකාරී W.A.S සේනාරත්න මහතා. සුබ දවසක් ඔබතුමන්ට. සුබ දවසක්. ඔබතුමන් විතාම ගෞරවයෙන් අපි කතාබහ වෙනුවෙන් පිළිගන්නේ. මම හිතුවා ප්‍රවේශයක් ගන්න ගොඩක් වැදගත් වේවි අපිත් එක්ක එකතු වෙලා ඉන්න ප්‍රේක්ෂක ජනතාවටත් දැනුවත් කිරීම උදෙසා පොල් වගා කිරීමේ මණ්ඩලයේ වර්තමානයේ සිද්ධ වෙන සේවාවන් පිළිබඳව අපි හඳුන්වා දීමක් කරලම අපේ කතාබහ ආරම්භ කරමු. ඔව් ඇත්ත වශයෙන්ම දැනට පොල් වගා කිරීම මණ්ඩලය අපි 1972 පිහිටපු ආයතනයක් මේ දක්වා වසර 45ක් පවන මේ දීර්ඝ කාල සේවයක් අපි ලබා දීලා තියෙනවා. දැනටත් අපේ විවිධ සේවාවන් ක්‍රියාත්මක විශේෂයෙන් අපේ ක්‍රියාත්මක වෙන වැඩසටහන් තමයි පොල් පැල සහනාධාර වැඩසටහන. මෙතන අපි විශේෂයෙන් අපේ තිබ්බ වැඩසටහන් අපි සංශෝධනයක් කරා මේ වර්ෂයේ ආරම්භයේදීම සෑම වගාකරුවෙකුටම එක පොල් පැලයක් ගන්න වගාකරුවෙකුට වුණත් ඒ අපේ රජයේ භාණ්ඩාගාරයෙන් ලැබෙන සහනාධාරය ලැබෙන විදිහට අපි පොල් පැල මිල අපි ප්‍රධාන වශයෙන් සංශෝධනය කරා. මේ සංශෝධනය කිරීමේදී අපි ඉස්සල්ලා තිබුණේ අපි සහනාධාර විදිහට අක්කර කාලේ ඉඳලා අක්කර 50 දක්වා වගාකරුවන්ට පෞද්ගලික සමාගම් සඳහා ඉඩම් වලට අපි පැල සහනාධාරය තිබුණා. දැන් අපි සංශෝධනය කරාට පස්සේ එක පැලයක් මිලදී ගන්න වගාකරුවෙකුට උනත් ඒ සහනාධාරය ඇතුළත් වෙනවා. يعني රුපියල් 250ක බඳුන් පැලයක් රුපියල් 150කට ලැබෙන්නේ. ඊගාට 175ක බිම් පැලයක් ඒ කියන්නේ පාත්තියක නිපදවන පැලේ රුපියල් 75කට දෙන්නේ. එතකොට හැමෝටම ඒ සහනාධාරය ලැබෙනවා ප්‍රධාන වශයෙන්. හොඳයි. ඔබතුමා මේ සඳහන් කරපු ඒ වර්තමාන කාර්යභාරයත් එක්ක මේ පොල් වගා කිරීමේ මණ්ඩලයේ ව්‍යාප්ති සේවාව විදිහට අපි හඳුන්වන්නේ මොකක්ද කියන කාරණාවත් අපි පැහැදිලි කරලා දෙමු. විශේෂයෙන් පොල් වගා කිරීමේ මණ්ඩලයේ ප්‍රධාන වශයෙන්ම සහනාධාර ලබා දීමට වඩා ව්‍යාප්ති සේවාව පදනම් කරගත් ආයතනයක්. ව්‍යාප්ති සේවාව තමයි අපේ ප්‍රධාන සේවාව. මේකදී කරන අපේ පොල් සංවර්ධනධාරී කොට්ටාස 300ක් දිස්ත්‍රික්ක 25 පුරාම තියෙනවා. මේ දිස්ත්‍රික්ක 25ට අපේ ප්‍රාදේශීය කාර්යාලය 19ක් කරහා ප්‍රාදේශීය කාර්යාලය ක්‍රියාත්මක වෙනවා. ප්‍රාදේශීය කාර්යාලවල ප්‍රාදේශීය ලේකම් කොට්ටාස මට්ටමට ගොවි ජන සේවා කේන්ද්‍ර මට්ටමට පොල් සංවර්ධනධාරීන්ගේ සේවය ලබා දෙනවා. ඒතර අපේ ප්‍රධාන සේවාව තමයි ව්‍යාප්ති සේවාවේදී පොල් පැල සිටුවීම, නඩත්තු කිරීම, ඊට පස්සේ තියෙන ඉඩම් වල පළදාව වැඩි කරගන්නේ කොහොමද? ඒ වගේ රෝග පලිබෝධ මර්ධනය, ඒ වගේ සියලුම තාක්ෂණික කරුණු වගාකරුවන් වෙත රැගෙන යන්නේ අපේ ව්‍යාප්ති සේවාවෙන්. ඊට අමතරව අපේ ප්‍රධාන පොල් සංවර්ධන පුහුණු මධ්‍යස්ථාන දෙකක් තියෙනවා. ප්‍රධාන වශයෙන් ප්‍රධාන පුහුණු මධ්‍යස්ථානය අපේ ලුණුවිල පොල් සංවර්ධන පුහුණු මධ්‍යස්ථානය සහ දකුණේ අපේ තියෙනවා මේ මැද මූලන දක්ෂිණ පොල් සංවර්ධන පුහුණු මධ්‍යස්ථානය. මේ පුහුණු මධ්‍යස්ථාන දෙකෙන් පොල් ක්ෂේත්‍රයට සම්බන්ධ වෙන වගාකරුවන්, ඒ වගේම පාසල් සිසුන්, ඊට පස්සේ මේකට ව්‍යවසායකයන් සියලු දෙනාට අවශ්‍ය දැනුම තාක්ෂණික කුසලතාවය ලබා දෙනවා. හොඳයි. ඒ තාක්ෂණික දැනුම සම්ප්‍රේෂණය කිරීමේ කටයුතු සඳහා විශාල කාර්යභාරයක් සිද්ධ වෙද්දී මම කැමතියි ඔබතුමන්ගෙන් දැනගන්න දැන් වර්තමානයේ වෙන විට මේ සංවර්ධන වැඩ කටයුතුත් එක්ක කොහොමද මේ පොල් වගා කිරීමේ මණ්ඩලයේ කාර්යභාරය කියන දේත් අපි කතා කරන එක වැදගත් වෙනවා මේ වෙලාවේදී. ඉතින් මේ අපේ මේ සංවර්ධන වැඩසටහන් ඉලක්ක කරගෙන අපේ ගොඩක් වෙලාවට පොල් දැන් පවතින ඉඩම් වල ඵලදායීතාවය වැඩි කරගන්න. කෙටි කාලීනව අපිට විශේෂ අපේ ඉලක්කයක් තියෙනවා. දැනට අපේ පොල් නිෂ්පාදනය තමයි වාර්ෂික ගෙඩි මිලියන 3000ක් වගේ ප්‍රමාණයක තමයි දෝලණය වෙන්නේ. 2800ක් 3000ක් වගේ. දැන් අපිට මේක ඉතාම කෙටි කාලික අපිට අවශ්‍ය වෙන අපිට ඉලක්කයක් ලබා දීලා තියෙන අපේ ආයතනයේට ගෙඩි මිලියන 4000ක් වගේ අපි එතෙන්ට යන්න ඕනේ. එහෙම ගියොතින් තමයි අපේ දේශීය පරිභෝජනයට අපි ගන්නවා ගෙඩි මිලියන සාමාන්‍යයෙන් නිෂ්පාදනයෙන් 70%ක් විතර. එතකොට එතනින් ඉතුරු ටික තමයි අපේ කර්මාන්තවලට. මේ කර්මාන්ත වලින් තමයි අපිට විදේශ විනිමය ලැබෙන්නේ. මේකට අපිට අමතර යෙදවුම් යන්නේ නැති නිසා අපිට ලැබෙන විදේශ විනිමය එක ඍජු ආදායමක් රජයට. දැන් අපිට පහුගිය වර්ෂවල අපිට ලැබිලා තියෙන බලපුවම අපිට අපේ සංඛ්‍යා ලේඛනත් එක්කලා මිලියන ඩොලර් මිලියන 600ක වගේ ආදායමක් තමයි ලැබෙන්නේ. ඉතින් අපිට තව මේක ඩොලර් 1 බිලියන්
ඩොලර් මිලියන 1000ක් වගේ කරගන්න තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒක කෙටි කාලිනව. ඉතින් ඒක තමයි අපේ සෞභාග්‍ය දැක්ම පදනම් කරගෙනත් අපේ සම්පූර්ණ වැඩසටහන අපේ කේන්ද්‍රගත කරලා තියෙනවා. පොල් නිෂ්පාදනය කෙටි කාලීනව ගෙඩි මිලියන 4000ක් දක්වා ඉලක්කය සම්පූර්ණ කරගන්න. හොඳයි. දැන් ඒත් එක්ක මම හිතුවා ඔබතුමන්ගෙන් දැනගන්න එක වටිනවා. දැන් පොල් ඉඩම් ලියාපදිංචි කරගන්න කටයුත්ත පිළිබඳවත් අපි දැනුවත් කළ යුතුයි. මොකද ඒ හා සම්බන්ධව අර නිසි දැනුම ඇතැම් විට වගාකරුවන් වේවා එහෙමත් නැත්නම් සාමාන්‍ය ජනතාව අතර නැහැ කියන මතය අපි සතුව තියෙන හින්දා අපි ඒ ගැන පැහැදිලි කිරීමක් කරමු. ඔව් විශේෂයෙන්ම දැන් පොල් ඉඩම් ලියාපදිංචි කිරීම සමාජලාට අපි ගැන වගාකරුවන් සමහර වෙලාවට නිසි අවබෝධයක් නැතුව යම් ගැටලුවක් ඇති කරගන්නත් පුළුවන්. මේකට අපේ ඉඩම් ලියාපදිංචි කරන්න අවශ්‍ය නැහැ කියන එක. නමුත් මේෙන්දී අපි කරන්නේ කිසිම නෛතිකව වගාකරුවන්ට කිසිම බාධාවක් කිරීම නෙවෙයි. අපි බලාපොරොත්තු වෙන්නේ මේ අපේ ලංකාවේ පොල් ඉඩම් අක්කර දශලක්ෂ 80000ක දෙනා කියන්නේ ලක්ෂ 11කට ආසන්න අක්කර ප්‍රමාණයක් තියෙනවා. ඒතර වගාකරුවන් ලක්ෂ 7ක් වමන ඉන්න පොල් වගාකරුවන්. ඉතින් මේක මුළු ලංකාව දීප ව්‍යාප්ත විසිරලා තියෙන්නේ. මේ ව්‍යාප්ත වෙච්ච වගාවක් අපිට හරිම අමාරු මේ තියෙන දත්තත් එක්කලා අපිට සංවර්ධනයට සැලසුම් කරන ඒගොල්ලන්ගේ ඉඩම් වල පවතින ඵලදායීතාවය වැඩි කරන්න. ඒ නිසා මේ අපිට අපේ ව්‍යාප්ති සේවක කණ්ඩායමට අපි ඉන්න කාර්ය මණ්ඩලයට ඉතාම පහසුවක් වෙන ඒ වගේම තමයි අපි මේ තියෙන සේවාවන් ක්ෂණිකව කඩිනාම ලබා දෙන්න. අපිට කණ්ඩායම් ගත කර ගැනීමට තියෙන ඉඩම් අපි විශාල වතු තියෙනවා, මධ්‍ය පරිමාණ වතු තියෙනවා, සුළු පරිමාණ වතු තියෙනවා, ඊතර ගෙවතු තියෙනවා. මෙන්න මේ තියෙන කණ්ඩායම් ශ්‍රේණිගත කරලා අපිට අධ්‍යයනය කරන්න දත්ත ටික රැස් කරගන්න එක තාම වැදගත් වෙනවා. ඒ සඳහා තමයි අපි මේ වැඩ පිළිවෙල ක්‍රියාත්මක කරන්නේ. පොල් ඉඩම් ලියාපදිංචි කරන්නේ. ඒක ඇත්තටම වගාකරුවන්ට ඉදිරියේදී සහනයක් සේවාවක් ලැබීම කඩිනම් වීම මිසක් ඒගොල්ලන්ට අගතියක් වෙන්නේ නැහැ කියන පණිවිඩය මේ වෙලාවේ මට දෙන්න ඕනේ. ඔව් අනිවාර්යයෙන්. දැන් සමහර වෙලාවට කෙනෙක්ට හිතෙන්න පුළුවන් අපේ ඉඩම් ලියාපදිංචි කරොත් ඒ හරහා තවත් ගැටලු වලට සමහරට අපිට මුහුණ දෙන්න පුළුවන් කියලා නෑ. එහෙම නෙමෙයි. තාක්ෂණික දැනුම ඒත් එක්කම මෙහි ඵලදායීතාව වැඩි දියුණු කරගන්නේ කොහොමද කියන කාරණාව සම්බන්ධව ඔබට දැනුම ලබා ගැනීමේ පහසුකම ලැබෙනවා. ඒ හරහා අපි දුරකථන අංකත් මතක් කරන්න ඇමතුමක් ලබා දෙන්න පුළුවන් ඔබට වැඩිදුර තොරතුරු සඳහා 0112 861 331 01 55 49 504 තමා දුරකථන අංක. මම හිතුවා ඔබතුමන්ගෙන් දැනගන්නට ඕනේ කියලා මේ දැන් ගෙවතු මට්ටමේ මේ පොල් වගා කරන ඉඩම් තියෙනවා. එහෙමත් නැත්නම් විවිධ පරාස යටතේ වගා කරන ඉඩම් තියෙනවා. කොහොමද ඵලදායීතාව වර්ධනය කරගන්න අපි කිව්වොත් සාමාන්‍යයෙන් දැනුම අපි සම්ප්‍රේෂණය කරගන්න ඕනේ කියන කාරණාව පිළිබඳව අපි මතක් කරොත් වටිනවා මේ වෙලාවේ. ඔව් දැනට අපේ මේ වැඩසටහන අපිට සම්බන්ධ කරගන්න අපේ පොල් සංගම්ධාරී මට්ටමින් අපි දැන් ශ්‍රේණිගත කරගෙන යනවා. අක්කර 10ට වැඩි ඉඩම්, ඊට පස්සේ අක්කර 5ත් 10ත් අතර තියෙන ඉඩම්, ඊට පස්සේ අක්කර 2කට වඩා වැඩි ඉඩම් සහ ගෙවතු කියන ඉඩම් විදිහට අපි කාණ්ඩගත කරගෙන යනවා. අපි මේකෙන් බලාපොරොත්තු වෙන ශනිකව මේ අක්කර 10ට වැඩි වගේ විශාල වතු වලට අවශ්‍ය මේ දැනුම කුසලතාවයේ පුහුණුව ඒ අවශ්‍ය වතු හිමියන්ට නැත්නම් ඒ ශාස්ත්‍රයේ ඉදිලා ඉන්න මේ ශාස්ත්‍ර කාර්ය මණ්ඩල වලට ලබා දෙන්න. එතකොට ඒකෙන් අපිට පුළුවන් මේ ඉඩම් වල තියෙන දැනට තියෙන ඵලදායී තත්ත්වය ක්ෂණිකව වැඩි කරගන්න. ඒ සඳහා අපි සැලසුම් කරලා තියෙනවා මේ ගැප් සර්ටිෆිකේට් කියන වගේ සහතික ලබා දෙන අපේ ඉඩම් වර්ගීකරණයක් කරලා තියෙන ඉඩම් වල ඵලදායීතා මට්ටම අනුව මේ ගෝල්, සිල්වර්, බ්‍රොන්ස් වගේ කැටගරි කරලා ඒගොල්ලන්ගේ ඉඩම් වල එතකොට ඒගොල්ලන්ටත් ඒක අභිමානයි. තමන්ගේ ඉඩම මගේ ඉඩම මේ ගෝල් ලෙවල් එකේ තියෙන ලෑන්ඩ් එකක්. එතකොට ඒ ඉඩමේ වටිනාකම එතකොට මේ ඉඩම් වල තියෙන මේ වටිනාකම වැඩි කිරීමේ තත්ත්වයකුත් වෙනවා. ඒ වගේම ඵලදායීතාවය වැඩි කරගන්න. ඒ සඳහා අපි විශේෂ වැඩසටහන්, විශේෂ ව්‍යාප්ති වැඩසටහන් සැලසුම් කරලා තියෙන ලබනවා. විශේෂයෙන් 2021 වර්ෂය වෙනකොට අපි ඉදිරි වර්ෂවලදී විශේෂ ව්‍යාප්ති සේවාවක් ක්‍රියාත්මක කරා. හොඳයි, ඔබටත් පුළුවන් මේ සේවාව ලබා ගන්න. ඒ වෙනුවෙන් තමයි හිතවතුනි අපි මේ දැනුවත් කිරීම කරේ. අපි ස්තුතිවන්ත වෙනවා W.A.S සේනාරත්න මහත්මයාත් දවසේ කතා බහ වෙනුවෙන් අපිත් එක්ක එකතුනේ. අමතුමක් ලබා දීලා වැඩිදුර තොරතුරු දැනගැනීම හැකියාව තියෙනවා ඔබට. ඒ වෙනුවෙන් 0112 504 කියන දුරකථන අංක ඔබ වෙනුවෙන් විවර වෙනවා. බොහොම ස්තුතියි ඔබතුමන්ට. අපිත් එක්ක එකතු වුණාට අයබෝවන්. ඔබතුමන්ට සමුදින ගමන් අපි කතා බහ නිමාවට පත් කරනවා. ඔබට අපිත් එක්ක රැඳෙන්න ආරාධනා කරමි.